හායි කොහොමද යාළුවනේ? අදත් මම යුනිට් ටෙස්ටිං පාඩමෙන් අරන් ඉන්නේ මේ තියරි. දැන් අපි ෆැක්ට් කියන කීවර්ඩ් එක ඇට්‍රිබියුට් එක යූස් කරානේ. මේ තියරි කියන මේ ඇට්‍රිබියුට් එක යූස් කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ මේක ඇත්තටම අපි ඉන්ලයින් ඩේටා දාන්න තමයි මේක යූස් කරන්නේ. දැන් මම එක එක්සාම්පල් එකකින් පෙන්නන්නම්. අපි හිතමු මග්ගා මෙතඩ් එකක් තියෙනවා. ඩේටා ගොඩකින් චෙක් කරගන්නවා. අපි හිතමු මම චෙක් කරන මග්ගා මෙතඩ් එකක් තියෙනවා මේ ඔඩ්ද ඊවන්ද කියලා බලන්න. මම ඉලක්කම් 5ක් 6ක් දාලා චෙක් කරගන්න ඕනේ. ඒක කොහොමද කරගන්නේ කියලා දැන් බලමු. හරි. මෙන්න මෙහෙමයි දැන් කරන්න. දැන් මග්ගාව තියෙන මෙතඩ් එකක්. අපි යමු මේකට ආපහු මම සොලියුෂන් එක්ස්ප්ලෝරර් එකට ගිහිල්ලා මම යනවා මගේ කැල්කියුලේටර් සර්විස් එකට. මම කැල්කියුලේටර් සර්විස් එකේ මම අලුත් මෙතඩ් එකක් දානවා මෙන්න මෙහෙම. මම කියනවා public boolean is odd. කියන්නේ මේක මේ ඔත්තේ සංඛ්‍යාවද කියලා බලන්න මම කියනවා int number කියන නම්බර් එකක් දානවා. හරි දාලි වෙලා මෙතනින් මම දාන මෙන්න මෙහෙම එකක්. දැන් අපි දැන් මේ is odd කියන මම තමයි චෙක් කරගන්න ඕනේ. මම මේ චෙක් කරන්නේ මෙන්න මේ කොහොමද චෙක් කරන්නේ if කියලා දාලි වෙලා මේ number කියන value එක කුඩාද බිඳුව නෙමෙයි අපිට ඕනේ මේකේ mod එක ගන්න. මේක දෙකෙන් බෙදනවා නම් මේකේ එක එනවා නම් එහෙම නැත්නම් බිඳුව එනවා නම් අපි මේකේ එක එනවා නම් මම කියනවා return true. අපි is odd කියලා චෙක් කරන්නේ නැත්නම් return false. හරිනේ. ඒ කියන්නේ එක කියලා ඉලක්කමක් අපි තුන කියලා ආවොත් තුන එකක් ඉතුරු වෙනවා. එතකොට මේක return true. මේක තමයි මගේ method එක. මේ method එක තමයි මම unit test කරන්න යන. අපි හරි අපි මේක පරණ විදියට කළොත් මෙන්න මෙහෙමයි වෙන්නේ. අපි ගිහිල්ලා මගේ unit testing calculator service එකේ unit testing project එකට ගිහිල්ලා අපි පරණ විදියට කළොත් කොහොමද වෙන්නේ? මම කියනවා fact කියලා කියනවා public void should odd number return true. එහෙමනේ වෙන්න ඕනේ. නම්බර් එකක් දීලා තියෙනවා. මේකේ odd number එක return true වෙන්න ඕන. අර විදිහට තමයි මම calculator service එක මම මේකෙන් copy කරගන්නම්. මේ දෙක එන්න තියමු. එකයි මේකයි. calculator service එක තියෙනවා. අපි તો මගේ random number එකක් මම කියනවා odd number. අපි තම 3 කියලා දෙමු. ඊට මම මේකේ රිටර්න් කරන ටූනේ වෙන්න එකක් එන්නේ නැහැ. ඇත්තට වෙන්න එකක් එන්න අපි දෙන්නෙකෙන්ම කරමු. එතකොට හේතුව තමයි මෙන්න මෙතන මම කියලා කියනවා assert equal කියලා ගන්නත් පුළුවන් ඕන. equal true එකක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මට කෙලින්ම කියන්න පුළුවන් assert true. assert true කියලා අපේ calculator service එකේ මෙතන return එකක් එනවනේ value එකක්. අපි මේක ගාමු actual value කියලා අරගෙන ඉවරලා කියනවා මෙන්න මෙහෙම එකක්. එතකොට මම කියනවා calculator service dot is odd කියලා මගේ odd number එක දානවා. මේමනේ අපි සාමාන්‍යයෙන් ගන්න විදිහ. ඊට පස්සේ මම කියනවා actual value. ඔන්න ටෙස්ට් එක. හරි මේක මම රන් කළොත් මේ ටෙස්ට් එක මම ආපහු ගිහලා යුනිට් ටෙස්ටිං වලට යනවා. ගිහිල්ලා එතන මගේ ටෙස්ට් එක මෙතනට ඇවිල්ලා තියෙනවා. මම calculator service එක මෙන්න දිග ඇරලා මෙතනට ගිහින් බැලුවාම මේ තියෙන්නේ මේක ඇවිල්ලා තියෙනවා මෙතනට. එතන මම මේව සිලෙක්ට් කරා. සිලෙක්ට් කරලා right mouse click කරා run. run කිව්වහම මෙන්න මේක වැඩ. එතකොට අනිත් පැත්තට නම් තව ඩුප්ලිකේට් එකක් ගන්න ඕනේ. එතන මම අනිත් පැත්ත චෙක් කරනවා. මම මෙතන copy කරා. මේක paste කරලා ඉවරලා මෙතන odd number නෙමෙයි මෙතන return false කියන්නේ odd number. එතකොට මෙතන කියලා කියන even number නම් should even number return false. එතකොට මෙතන මම දානවා 2 කියලා දාලා මෙතන චෙක් කරනවා false. එතකොට මේකත් මෙතනට ආවා. මෙන්න මේ තියෙන ඊළඟ ටෙස්ට් එක මෙතනට ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ. ඊට පස්සේ මම ඒකත් චෙක් කරොත් ඒකත් මෙතන run කළාම ඒ ටෙස්ට් එකත් පාස් වෙනවා. හරි මේ වගේ එතකොට දෙක තුන ලියන්න වෙනවා. එතකොට මම මේක නෙමෙයි කරන්න හදන්නේ. අපිට වෙන කීවර්ඩ් එකක් තියෙනවා theory කියලා. අපි ඒක යූස් කරන්න හැටි බලමු. මේ දෙකම මකලා මෙන්න මෙහෙම එකක් දානවා. fact එක වෙනුවට දානවා theory කියලා. theory කියලා දාලා ඉවරලා මෙතන මම කියනවා public void should return test for odd or even numbers කියලා මෙන්න මෙහෙම දාන්න. දාලා ඉවරලා අපි කියනවා මේකේ පැරාමීටර් එකක් දෙන්න. int value
ඊට පස්සේ expected value එක මන් දානවා bool expected. මේක තමයි expected value එක. ඒ කියන්නේ අපි දාන value එක අනුව අපි හිතමු එක දැම්මොත් true වෙන්න ඕනේ. දෙක දැම්මොත් false වෙන්න ඕනේ. ඒ වගේ. ඊට පස්සේ මම දැන් check කරනවා අර විදිහටම මේ කෑල්ල මම අරගන්නවා මෙතන. copy කරගත්තා. මේක මට ඕනේ. ඊට පස්සේ දැන් numbers ටික එන්නේ මේ පැත්තේ values වලින්. මම දැන් check කරන්නේ කොහොමද? value given ඊට පස්සේ when එකේදී මම කියනවා actual value. ඊට පස්සේ මම කියනවා කොහොමද? calc service dot is odd. දැන් මෙතන දාන පැරාමීටර් එක ඇවිල්ලා අර value කියන පැරාමීටර් එක. තේරුණාද? මේ තියෙන්නේ මේ value කියන පැරාමීටර් එක. ඊට පස්සේ මෙතන actual value එක ඇවිල්ලා තියෙනවා. හරි. ඊළඟට මම කියනවා asset equals මෙතන expected with actual value. එහෙම දාන්නත් පුළුවන්. දැන් බලන්න මොකද වෙන්නේ කියලා. දැන් මෙයා බලන්න මේ should මේම කියලා මෙයා error එකක් දෙනවා theory method must have test data. දැන් පේනවද? මෙන්න මේක. දැන් මෙන්න මේ කතන්දරේ unit testing එකෙන් කියනවා theory methods must have test data. Use inline data, member data or class data provide to test data for theory. මම use කරන්නේ inline data කියන එක. හරි. ඒතර අපි inline data කියන එක මෙතනට ගිහලා කියනවා. හරි. inline data මෙතනට ගියා. inline data. අන්න. ඒතර මම කියන එක check කරන්න ඒක pass කරන්න ඕනේ true කියලා එන්න ඕනේ. ඊට පස්සේ මම කියනවා inline data දෙක test කරොත් ඒක pass වෙන්න ඕනේ. ඒක false වෙන්න ඕනේ. ඔන්න වගේ numbers කීපයක් check කරනවා. මං කියනවා inline data අපි දාමු තව odd number එකක් 15 වගේ ඒක true වෙන්න ඕනේ. ඊට පස්සේ inline data මං කියනවා 16 වගේ එකක් false වෙන්න 16 නැත්නම් අපි තව 100 වගේ දාමු. මෙන්න මේ numbers ටිකට check කරනවා. මෙන්න මෙහෙමයි වෙන්නේ. මෙන්න මේක හොඳට මතක තියාගන්න ඕනේ එකක්. ඒක මෙහෙමයි වෙන්න ඕනේ බලන්න. දැන් මේ තියෙන්නේ. දැන් මෙන්න මේ value එක මේ තියෙන්නේ මෙන්න මේ value එක තමයි මෙතනට එන්නේ. මෙන්න මේක මෙතනට පාස් කරනවා. ඊට පස්සේ expected එක මෙතනට පාස් කරනවා. ඔන්න ඔහොම තමයි වෙන්නේ. එතකොට මේ එකින් එක මෙයා පාස් කර මේක execute කරලා දෙනවා. මේ ටික ඔක්කොම ඕකේ නම් විතරයි test method එක පාස් වෙන්නේ. දැන් මම මෙතන ගිහලා test method එක බැලුවොත් ඔන්න බලන්න. මේක මෙහෙම එකක් එනවා සහ මෙතන බලන්න. පේනවද? පොඩි arrow එකක් තියෙනවා. ඒ කියන්නේ මෙයා තව test ටිකක් ඇතුලෙන් run කරනවා. අපි අර duplicate කරපුවා වගේම මෙයා මෙන්න මේ ටික රන් කරනවා. පේනවද? එතන මේ ටික ඔක්කොම පාස් වෙන්න ඕනේ අර ටෙස්ට් මෙතඩ් එක පාස් වෙන්න නම්. ඕක තමයි විදිය. හරි. එතන මම මෙතනදි ගිහිල්ලා right mouse click කරලා run කිව්වොත් මොකද වෙන්නේ කියලා බලන්න. ඔන්න ඔක්කොම ටික පාස් වෙනවා. මම එකක් හරි මෙතනදි ගිහිල්ලා වැරදිලා මෙතනට මේකටත් true දැම්මොත් මොකද වෙන්නේ බලන්න. මම ආපහු ගිහිල්ලා මේ ටෙස්ට් එක රන් කළොත් එන එකක් මේ දිව්වේ නැහැ. මේක මම රන් කරනවා. ආපහු මෙයා රන් කරොත් මේක ෆේල් වෙනවා. දැක්කත්? මේ ටික ඔක්කොම ආපහු රන් කළොත් රන් අන්න එකක් ෆේල් වුණා. ඔන්න වගේ තමයි වෙන්නේ. ඔන්නෝම තමයි අපි ඉන්ලයින් ඩේටාත් එක්ක, ඒ කියන්නේ ඩේටාත් එක්ක වැඩිපුර ඩේටාත් එක්ක වැඩ කළා ටෙස්ට් එකක් හදාගන්න. අපි ඊළඟ පාඩමෙන් හම්බෙමු.